වැඩ ඇරලා එන ගමන් අපේ බබාට මම අරගෙන ආවා මලක්. වැලන්ටයින් එකනේ අද. ඉතින් නිකන් යන්නත් බෑනේ හිස් අතින්. මේ ඒක හින්දා මම වැලන්ටයින් එකට මලක් අරන් ආවා. අපි බලමු එයා කොහොමද රියැක්ට් කරන්නේ කියලා මගේ මලට. බබා. ඇයි බයික් එක ගන්න නැද්ද? නෑ අපිට ගමනක් යන්න තියෙනවා. එන්නකෝ. බයික් එක ගන්න නෑ? ඇයි මේකද? නෑ අපි වැලන්ටයින් ඩේ පැටියෝ. මං හිතුවා අපි පරිණතයි කියලා. ඔයා කොයි වෙලේද ගත්තේ? ඈ ඔයාට ඒක වැඩක් නෑ නේ. කොහෙන්ද? ඔයාට වැඩක් නෑ නේ. ලස්සනයි නේ. හ්ම්. ඉතින් වාඩි ඔයා වෙන්නකෝ නේ. චූටි බේබි රෝස්. ඔව්. ඒවා ලස්සනයි. හ්ම්. වාඩි වෙන්නකෝ. ඇයි ෆොටෝ එකක් ගන්න? හ්ම් ෆොටෝ ගහන්න පස්සේ පුළුවන්. ඔය කියන්න එපා මං ලස්සන ඇඳුමක් ඇඳන් ඉන්න. ඔව් කතා වෙලා කරන ඒවා නෙමෙයි නේ. ඔය බෑග් එක විසි කරේ. ඇයි? බලන්න ඒක ඇතුලේ. ඇයි? තව මොනවද කියනවද? බලන්නකෝ. ඔයා දන්නවද මං මේවා පාවිච්චි කරනවා කියලා? මම මීයන් ගෙදර ඉන්න නේද? මං දන්නේ නැත වැඩක් නෑ. කොහොමද ඒක? හ්ම්. මේක ඉවර වෙලා තියෙන්නේ. ආ දැන් ඉතින් අලුත් එකක් හම්බුණා. අන්තිම චුට්ට මං පාවිච්චි කරේ නෑ. හ්ම් දැන් ඉතින් අලුත් එකක් හම්බුණා. ඔයා දන්නවද මං මේක පාවිච්චි කරනවා කියලා? මං මොකද කිව්වේ මං ගෙදර ඉන්න. ඔයා මාරයි නේ. දැන් අනිත් එක ඔයා මේ මගේ සිලෙක්ෂන් හරියට කරාමද කොහෙද? එහෙම තමයි පරිණත වෙන්නේ. තව මොනවද තියෙන්නේ? බලන්නකෝ. හ්ම්. දැන් හරි ආසාව. දවස් දෙක තුනක් කිව්වනේ. මම අද වැලන්ටයින් ඔෆර් කියලා දැක්කා මේක. හ්ම්. මේ මං ඔයා එනකන් හිටියේ කියන්නත් ඕඩර් කරන්නත්. ඔයා හිතනකොට මං කරලා ඉවරයි. මටත් ඔක තමයි. අනේ ඒක කියුට්. ආ දැන් ඉතින් බීච් එකට යනකොට Oh my God. Beach එකට යද්දි ඇඳගෙන යන්න තියෙන්නේ. Oh my God. අනේ ඒක කියුට්. හ්ම්. ඔයා මේ මම මේ බලලාද ගෙනාවේ සිප්පි කට බීච් යන්න ඕනේ නේද? නැත්තම්. Oh my God. ඔයාට කොහොමද එහෙමනේ ආසාව තිබ්බ දැක්ක ගමන් ආසාවෙන් කිව්වේ ඒක. අනේ thank you. Hmm. Thank you. Happy Valentine. ආ ඒ බලන්න. මං හිතුවා මට කියන එක බෑ කියලා මොනවාවත්. මං කරනවා දැන් ඔයාට. Thank you so much. Welcome. ඔයාගේ ගිෆ්ට් එකක් ඕනේද? ඔව් දෙන්න බෑ. වැලන්ටයින් ගිෆ්ට් එක? මං දන්නවා කොහොමද ඔయిత වැඩි දැන් බෑ කියලා. ආ. Thank you so much. ඩින් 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 ඩින්. Husband material. ආ. ඔයා වීඩියෝ කරා මම ඇඳුමක් ඇඳලත් නෑ නේ. හරි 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 දැන් කමක් නෑ. දැන් යන්න ඉතින් කාමරේට ඔබත් අර. මං යනවා යන්න. ඉක්මන් කරන්න ස්ටෝරේජ් ෆුල් වෙයි. ආ හරි ගියා.